එදා අපි රාජ්‍ය සේවකයන් එයාට නියම තැන අපි දුන්නා. ඒ හින්දා තමයි අපිට පුළුවන් වුණේ ශීඝ්‍ර සංවර්ධනයක් මේ රටේ ඇති කරන්නට. අද වෙනකොට රාජ්‍ය සේවය මානසිකත්වය දිනලා දාලා රාජ්‍ය සේවකයන් විශාල ප්‍රමාණයක් FCI දෙකට ගෙනිහිල්ලා එයාට කරදර කරා. එයා තීරණ ගන්න බයයි අද. නමුත් ආංශික දානවා ජනාධිපති ලේකම්තුමා රාජ්‍ය සේවයේ ඉහළම පණිවිඩ දරපු පුද්ගලයා පලා ශිරගත කරා. රාජ්‍ය සේවය ක්‍රියාශීලි නොවි රාජ්‍ය සේවකයා තීරණ ගන්න නැතුව ආර්ථිකයේ ඉදිරියට ගෙන යන සංවර්ධනයේ තීරයට ගෙන යන්නට පුළුවන් කමක් නැහැ. රට වෙනුවෙන් නිවැරදි තීරණ ගන්න රාජ්‍ය සේවකයා ආරක්ෂා කිරීම සඳහා අපි නීතිමය පියවර ගන්නවා කියන එක මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ.